අපිට ගෙවි තියෙන ගේජ් සරලම විනාඩියක් ඇතුළත ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් වෙන්න බලාගන්න. ඉතින් මේ පේන්නේ ක්‍රාෆ්ට් එකේ පයිලට් කෙනෙක් පාඩි වුණාන් පස්සේ පේන ගේජස් ටික. ඉතින් මම ඔයාලට බේසික්ම හයක් තියෙනවා. ඒ හය ගැන කියලා දෙන්නම්. ඉස්සෙල්ලම තියෙනවා එයා ස්පීඩ් ඉන්ඩිකේටර් එක. මේකෙන් වෙන්නේ එයා ක්‍රාෆ්ට් එකේ එයා ස්පීඩ් එක ඉන්ඩිකේට් කරන එක. අපිට මෙතනින් බලාගන්න පුළුවන් මේ නීඩල් එක මාරුවේදී. ඉතින් මෙතන තියෙනවා ආටිෆිෂල් හොරයිසන් එක. ඉතින් ඒකෙන් ඔයාලට පුළුවන් එයා ක්‍රාෆ්ට් එකේ බෑන්ක් එක එහෙම නැත්නම් පිච් එක කීයද කියලා බලාගන්න. ඊට අමතරව තියෙනවා ඇල්ටිමීට් එක. මේකෙන් එයා ක්‍රාෆ්ට් එකේ උස අඩි වලින් පෙන්වනවා. ඊට අමතරව මෙතන තියෙනවා වර්ටිකල් ස්පීඩ් ඉන්ඩිකේටර් එක. මෙන්න මේකෙන් වෙන්නේ එයා ක්‍රාෆ්ට් එක විනාඩියකට කොච්චරක් ක්ලයිම් වෙනවද එහෙම නැත්නම් ඩිසෙන්ඩ් වෙනවද කියන එක මෙතනින් බලාගන්න පුළුවන්. ඒ වගේ තමා මෙතන තියෙන ඩිරෙක්ෂනල් ඉන්ඩිකේටර්. එහෙම නැත්නම් එයා ක්‍රාෆ්ට් එකේ දිශාව, නෝස් එක පොයින්ට් කරන දිශාව අපිට බලාගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා ටර්න් කෝඩිනේට් එකයි. මේකේ ටර්න් එකක් ක්‍රාෆ්ට් එක ටර්න් එක කෝඩිනේටඩ් ටර්න් එකක්ද වෙන්නේ කියලා බලාගන්න පුළුවන්. එහෙම නැත්නම් ස්ලිප් ඔර් ස්කිඩ් ඉන්ඩිකේටර් එකක් තියෙනවා මෙතන බෝල් එකේ. ඉතින් ඕක තමයි ක්‍රාෆ්ට් එකේ මේන් මූලිකම අපි ෆ්ලයි කරද්දී පාවිච්චි කරන ගේජස් 6.